හොඳයි CCTV සිංහලෙන්ම පාඩම් මාලාවත් එක්ක තමයි ඔයගොල්ලෝ නැවතත් මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මම New Hyper Computer Science CCTV වෙනුවෙන් චමින්ද ප්‍රනාන්දු. අද දවසේදී මම බලාපොරොත්තු වෙනවා මේ CCTV සිංහලෙන්ම පාඩම් මාලාවෙන් ගොඩ දිනක් අහලා තිබුණා අපිට මයික් එකක් භාවිතා කරන්න බැරිද කියලා. ඇත්තටම මේ ප්‍රෝග්‍රෑම් එකෙන් නැත්තම් මේ වැඩසටහනෙන් මම උත්සාහ දරන්නේ මේ CCTV ගැන දන්න, මේ උපාංග ගැන දන්න, මේකේ ඉන්න හසල දැනුමක් තියෙන අයට නම් නෙමෙයි. මොකද මේකෙන් මම මේ වැඩසටහනෙන් බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම CCTV පද්ධතිය සවිකර ගැනීමේදී ඇතිවන ගැටලු, තාක්ෂණ ශිල්පීන් දන්නේ නැති ආධුනිකයින් මුණ පාන ගැටලු සහ ඉතාමත් කළමනාකාරී බවෙන් වැඩිව. ඒ කියන්නේ යම්කිසි බජට් CCTV කැමරා පද්ධතිය සවි කරගන්න පුළුවන් නම් ඔයගලන්ට අපෙන් දිය හැකි සහායකයක් තියෙනවා නම් ඒකත් දෙන ගමන් අපි මේ පාඩම් මාලාව ගෙනෙන්නේ අන්න ඒ වගේ අයට තමයි. මොකද මේ ගැන ඇත්තටම දැනුවත් කිරීමේ අදහසින්. ඉතින් ගොඩ දෙනෙක් අහලා තිබුණා මේ ගැන ගොඩක් දන්න අයට නෙමෙයි මයික් එකක් භාවිතා කරන්න බැරිද කියලා. ඇත්තටම CCTV කැමරා පද්ධතියක් තුළ ඔයගලන්ට මයික් එකක් ඒ ඔබගේ ඔෆිස් එකේ නැත්නම් කාර්යාලයේ නිවසේ හෝ ඔබගේ වැඩ ඒකකයේ තුල එහෙම නැත්නම් වැඩ කරන ආයතනය තුල හෝ එම ස්ථානය තුල වැඩ කරන අයගේ දැන් අපි හිතමු සයිට් එකක් කියලා. ඒ සයිට් එකේ වැඩ කරන සයිට් එකට ඔයගොල්ලෝ කැමරා දාලා තියෙනවා. එතන ඔයගොල්ලන්ට වොයිස් එකක් අහන්න ඕන. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී මයික් එකක් භාවිතා කරන්න පුළුවන්ද බැරිද කියන එක ඕගොල්ලෝ අහලා තිබුණා. ඇත්තටම කියනවා නම් මේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ ගන්න DVR එකට ඇත්තටම මයික් එකක් සවි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒක ඒ DVR එක තුලම ඕගොල්ලන්ට ඒ පහසුකම ලබා දීලා තියෙනවා. එතකොට ඕගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ මේ මයික් ලයින් එක ඉනේබල් කරගන්න. එහෙම නැත්නම් ඇක්ටිව් කරගන්න. ඕගොල්ලෝ ඒ අවශ්‍ය මයික් එක තියෙන තැන සවි කරලා එතන ඉඳලා තමන්ගේ DVR එක සවි කරන තැන එනකන් යම්කිසි කේබල් එකක් නැත්නම් වයර් එකක් තිබිය යුතුයි. ඒ කියන්නේ ඒක ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ කැමරා පද්ධතිය හරහා යන වයර් එකක්ම භාවිතා කරන්න නෙට්වර්ක් කේබල් හෝ cat5 cat6 භාවිතා කරනවා නම්. එහෙම නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් වෙනමම මයික් එකට වයර් ලයින් එකක් වයර් 4ක ලයින් එකක් මොකද කරන්ට් එකයි data එකයි දෙන්න ලයින් එකක් දාගත්තොත් ඕගොල්ලන්ට පුළුවන් මයික් එකක් සවි කරගන්න. ඉතින් මම අද දවසේදී පෙන්නන්නම් ඊටාම කුඩා වර්ගයේ මයික් තියෙනවා. නැත්නම් හිඩන් කරලා සංගවලා ඒ තොරතුරු ලබා ගන්න ඕගොල්ලන්ට අවශ්‍ය නම් ඒ වගේ මයික් වෙල්ද පොලේ ගන්න තියෙනවා. ඉතාමත් අඩු මිලට. ඉතින් මේවට ඉතා විශාල මුදල් ඕගොල්ලෝ ගෙවන්න ඕනේ නැහැ. දැන් මේ තියෙන්නේ ඒ වගේ මයික් එකක්. මම මීට කලින් මේ ප්‍රෝග්‍රෑම් එකෙන්ම මම ඕගොල්ලන්ට ගෙනාවා මේ හතරස් කොටු ඒ කියන්නේ අපිට වෝල් එකක සවි කරන ස්විච් එකක් ආකාරයේ තියෙන මයික්ස් තියෙනවා. ඒක හොයන්නම බෑ. දැන් මේකත් ඒ වගේ සිවිලිමක සවි කරලා තියන්න පුළුවන්. උඩාතට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කිසිම කරදරයකින් තොරව ඕගොල්ලන්ට මේ වැඩබිමෙහි තියෙන මෙන්න මේ ගැලව මේ වගේ වටපිටාවක් තමයි තියෙන. චූටි ස්පීකර් එකක් තියෙනවා. ඒ වගේම පොඩි සර්කිට් එකක් තියෙනවා. ප්‍රිසෙට් එකක් තියෙනවා. ගේන් කන්ට්‍රෝලර් එකක්. ඒකේ මයික් එකේ තියෙන ශබ්දේ පරාසය වැඩි කරගන්න සාමාන්‍ය බේසික් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය සරල මයික් එකක්. හැබැයි මේකේ වොයිස් එක ගත්තොත් ඉතාමත් පැහැදිලිව සහ ඉතාමත් විශාල පැහැදිලි කමකින් ඇහෙනවා ඔයගොල්ලෝ ඉන්න තැනට. ඉතින් ඔයගොල්ලෝ මේ DVR එකේ මේ තියෙන්නේ විදුලිය සහ data එක යන ලයින් දෙක තියෙන්නේ. රතු පාට තියෙන්නේ බල සැපෙම කරන්ට් එක දෙන්න උනා. කියන්නේ සාමාන්‍ය මේකටත් අපි භාවිත කරන්නේ 12 වගේ ප්‍රමාණයේ විදුලිය සැපෙවුමක්. ඊට පස්සේ තියෙනවා ඔයගලන්ට data එක ගෙනියන්න RC type එකේ තමයි තියෙන්නේ ජැක් එක. ඉතින් ඒක ඔයගොල්ලන්ට සකස ගන්න පුළුවන්. ඉතාමත් ලොකු මුදලක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන් ගෙදරට ඔයගොල්ලෝ නැති වෙලාවේ ඔය කවුරු හරි හොරෙක් පැනලා හරි එක්ක කවුරු හරි ඔය රහස්‍යභාවයක් රකින්න තැනක ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒක දැනගන්න ඕනේ නම් රහස්‍ය සමන්ට විරුද්ධ දෙයක් තියෙනවා නම් ඒ දෙක දැනගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ විදිහේ කැමරාවක් භාවිත කර හැකි තමන්ගේ නිවසට කාර්යාලයට හෝ වැඩබිමට. එතෙන්දී ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගලන්ගේ තාක්ෂණික ශිල්පියා මෙයා සවිකරණ ශිල්පියා දැනුවත් වේ යුතුමයි. ඔබට තනිව බැරි නම් හැබැයි ඔයගොල්ලෝ මේ මයික් එක ඔයගලන්ගේ DVR එකේ ඉනේබල් කරගන්න ඕන. ඉතින් ඒ ඉනේබල් කර ගැනීම සිදු වෙන්නත් ඕන යම්කිසි ක්‍රමවේදයක් ඇතුලේ. මොකද මේ මයික් එක සපෝට් කරන channel එකක් තියෙනවා. ඒ channel එක ඔයගොල්ලෝ හරියට සිලෙක්ට් කරලා දෙන්න ඕන. නැත්තම් සමහරක් වෙලාවට මේ මයික් එකේ ශබ්දය එන්නේ නැහැ. දැන් මේ තාක්ෂණික රහස් හැබැයි ඇත්තටම කවුරුවත් කියන්නේත් නැහැ. මොකද මේවා ඇත්තට අපි ප්‍රායෝගිකව
ගණුම්කරුවන් ගනුදෙනුකරුවන් නැත්තම් මේ අපේ පාරිභෝගිකයින් ළඟට ගිහිල්ලා ඔවුන්ගේ අවශ්‍යතාවයන් ඉටු කරන්න අපි ගිහිල්ලා අපි මුහුණ දුන්න අත්දැකීම් එක්ක තමයි මේ ඔයගලන්ට මේ දේවල් කියන්නේ. ඉතින් අපි මේ පොතක් කොලයක් බලාගෙන කියන දෙයක් නෙමෙයි. මේක අපි ප්‍රායෝගිකවම කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒ කියන්නේ අපිට බය නැතුව කියන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මේකේ රේන්ජ් එක යන channel එකක් තියෙනවා. ඒ channel එක හරියටම ඕගොල්ලෝ කොයි කැමරාවේ තියෙන channel එකටද ඕගොල්ලෝ මේ mic එක audio එක enable කරන්න කියන එක පිළිබඳව ඕගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් තිබිය යුතුයි. ඒ වගේම තමයි මේකේ recording එකත් DVR එකේ camera recording එක හරහාම ඕගොල්ලන්ගේ ස්ට්‍රෝ වෙනවා hard disk එකට. ඒකත් playback කරලා බලන්න පුළුවන්. ඒ අදාළ කැමරාව මත අනුව තමයි මේකේ voice එක පැමිණීම තීරණය වෙන්නේ. ඒ පිළිබඳව ඕගොල්ලන්ට දැනුමක් තිබිය යුතුයි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ mic එකක් දැන් මේකේ සරලව මම ඕගොල්ලන්ට කියන්නම්. මේකේ box එක සටහන් කරලා තියෙන එක power supply එක දැන් මේකේ 9/12 range එකේ. එතකොට work current එක milliampere 25යි 40යි range එක. විතර බොහොම අඩු current එකක් කියන්නේ. frequency rate responding එක තියෙනවා, output level එක තියෙනවා, monitor area එක තියෙනවා. 5 to 150 meters. ඒ කියන්නේ මං කියුවේ යන්නේ එකයි. ඉතාමත් පොඩි mic එකක් වුණත් මේ DVR සඳහා යොදා ගන්න එහෙම නැත්නම් CCTV කැමරා සඳහා යොදා ගන්න mic වල ඉතාමත් ලොකු පරාසයක ඕගොල්ලොන්ට හඬ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේකටත් මාස 6ක වගේ ගැරන්ටි එකකින් එක එක පුද්ගලයෝ එක එක විදිහට මේක ආයතන විකුණනවා. සාමාන්‍යයෙන් මාස 6ක වගේ වගකීම් කාලයක් මේ mic එකකටත් ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ මූලික સિદ્ધාන්ත කරුණු ටික ඕගොල්ලෝ පැහැදිලි කරගන්න mic එකක් සවි කරගැනීමේ ඔබ රටක හිටියත් ඔබගේ ගෙදර ශබ්දය ඔබට ඔබ හඬ කටහඬ අදරුවන්ගේ අහන්න පුළුවන් නම් ඔබට ඒක අනිත් පැත්තට අහගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි දැන් අලුත්ම තාක්ෂණය එක්ක ඔබට කැමරා පද්ධතිය හරහා ඔබේ නිවසට කතා කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒ ගැන අපි ඉදිරි පාඩමේදී කතා කරමු. අද දවසට මේ mic එක පිළිබඳව ඔබට නැවත වරක් මා ආවර්ජනයක යෙදුණා. නැවත වරක් දැනුවත් කිරීමක් කරා කියලා මා සිතනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එක වැඩසටහන හොඳයි නම් like එකක් දාන්න, comment එකක් දාන්න, තව කෙනෙකුට share කරන්න. ඉතින් ඒක මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉතින් අපි තවත් මෙවන් වැඩසටහනකින් හමු වෙමු. මම New Hyper Computers and CCTV වෙනුවෙන් චමින්ද ප්‍රනාන්දු පානදුරේ ඉඳලා තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට CCTV පද්ධතිය සවි කරන්න ඕනේ නම් අපිව අමතන්න. අපිට පුළුවන් හැකි උපරිම ඉතාමත් හොඳ සේවයක් ලබා දෙන්න අපි සැදී පැහැදී ඉන්නවා. බොහොම ස්තුතියි.